චාව් එලීනා එවොන් ෆැමිලි. ඔන්න ඉතින් අදත් ලස්සන වීඩියෝ එකක් අරගෙන ආවා. මේ ඉතින් ඉරිදා දවසක ගත්ත වීඩියෝ එකක්. උදෙන්ම නැගිටලා ඉක්මනින් කෑම ටිකත් හදාගත්තා. ඊට පස්සේ ඉතින් හතර දෙනාටම ගෙදර ඉන්න පාළු හිතිලා අම්මලා ගෙදර ගියා. දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්නකො එහෙනම් අම්මලා ගෙදර ගිහිල්ලා අපි මොනවද කරන්නේ කියලා බලන්න. Subscribe, hello, Family. Bye. Welcome to Elina Evon family. අද අපි යනවා කොහෙද? ආච්චි ගෙදර. උයාගත්තු කෑම ටිකත් අරගෙන අම්මලා ගෙදර යනවා. ගෙදර ඉන්න පොඩ්ඩක් පාළු හිතුණා. ඒ හින්දා අපි දැන් එහෙ යනවා. එහෙනම් යන්. එන්න අපිත් එක්ක යන්න. අපිත් ඉස්සර පොඩි කාලේ ඔහොම ගියා. මොකද අනේ ඔය කරන්නේ? ආ එලිනා. එලා මොකද කරන්නේ? ආ ආච්චිගේ ඔඩොක්කුවේ ඉඳගෙන ඔය ආච්චිලා ගෙදර ඉන්නවද මාත් එක්ක ගෙදර යන්න එනවද? ආච්චි ගෙදර. මෙහෙ ඉන්නවද? කුක්කු නෑනේ. කුක්කු නෑ. කුක්කු නොංචේ. කුක්කු ගෙවන. කුක්කු ගෙනාවේ නෑ. ගෙවන සි. නෝ අනේ. Si. Sì? Non lo so. Io ho detto scherzo. Cucù non c'è. No, c'è ආච්චි ගෙදර c'è cucù. No, non c'è cucù. ආච්චි c'è. ආච්චි c'è. ආච්චි තියනවද? කුක්කු තියනවද ආච්චි? කු ෆාමසි එක අරගන්න කියන්නේ පාරේ. ෆාමසි වහලානේ දැන්. දැන් කීයද 9:00 වෙලාව රෑ. ගන්න හරි ගමු. පප්ප කන්න යන් කියන්න. පිටිපස්සට වැටෙයි යන්. අය මං දන්නවා. කන සීයාගේ. අද පාන්දර තුනට නැගිට්ටා. සීයා පාන්දර තුනට නැගිටලා තියෙන්නේ දොයි මතයිලු. පප්ප කාලා දොයිය ගන්න කියන්නේ. පප්පා කාලා දොයි යන්න. පප්ප කාලා දොයි යන්න. මේ බලන්න ඉතින් සීයලාගේ ගෙදර ඉඳන් මේ පේන විව් එක ලස්සන එළිය. හරිම ලස්සනයි. දැන් වෙලාව රෑ 10යි. මේ ජනේලෙන් අපුවත් පේනවා. සීයා තාම නැගිටින්නේ නැද්ද? ඔන්න ඉතින් අද අපි කන්නේ අම්මා උයපු. මොනවාද අනේ ඔයා දිව්වේ? Elina family. ඉස්පිනාචි දාලා පරිප්පු එව්වා. ඊට පස්සේ මාළු එව්වා. තෙල් දාලා ඉරට ගත්තේ. ආච්චි. ඊට පස්සේ කැරට් තෙල් දැම්මා. කැරට් තෙල් දාලා. මල් ටිකක් දාලා. රස පාට ඒක නම්. ලූණු ටිකක් දැම්මා. හ්ම්. තෙල් දාලා ගත්තා. තෙලෙන් තැම්බෙන්න ඇරියා. ආ ආ. එහෙනම් කමුද? ආ යෝ යෝ. යෝ යෝ අරිනවද මෙතන? එල්ල මොකද කරන්නේ? යෝ යෝ යෝ. සීයා මොනවා උගන්වන්නේ? සීයා මොනවද උගන්වන්නේ ඔයාලට කතන්දරයක් කියලා දෙනවද? ආ. ඔයා සීයා ගාවින් හෙල්ලෙන්නේ නෑ නේ අද? ආවෙලේ නෑ සීයා ගාව මෙයා. ඉස්සර මතකද අර අඬනවා මෙයා බය ළඟටවත් එන්නේ නෑ. එන්නේම නෑ. අවුරුද්දක් විතර නිකන් ආවේ නෑ. ඔයා සීයා ගාවට. ඔව්. කෑ ගහ ඇඬුවා සීයා දැක්කහම. හේ කියන්නේ වීඩියෝ නෑ නේ වල. ආච්චි විතරමයි ඕන ඔයාට. ආ එළි වෙනකම් ඇහැරලා. ඔව්. එළි වෙනකන් ඇහැරා. මං එවෝන් එක ආච්චි එළින එක. නින්ද යන්නේ නැද්ද?. කොයි සීයා? ආ එහෙනම් ගෙදර කියන්නේ සීයව. එක්ක යා? ඔයාට ආච්චිද? පපා C M ආ මමි? M C. දැන් මේ පිඟන් තියන්නේ. ආච්චි? N E C. සීයා? C. Elina? C. පාපා? C. මමි? C. ඔන්න ඉතින් තියෙනවා. මං උයන් ආපුවත් තියෙනවා මෙතන. බීට් කියලා මස් පරිප්පු මැල්ලුම් අම්මගේ කැරට් නිවිතියා දාලා පරිප්පු මාළු බත්. එහෙනම් කමුද ළමයි? කමුද? සීයා කමුද? කමු. Perfect. Perfect. Kafe. Oi kafe. Dopo, eh. Carote. Che cosa? Che cosa? Sì? Ah. Perché sì. Tutti Buon appetito. Buon appetito. Buon appetito. Buon appetito. ඉතින් අපි හය දෙනාම එකට ඉඳගෙන රසම රස කෑම වේලක් මෙහෙම තමයි ගත්තේ. ඔයාලා දිගටම වීඩියෝ එකත් එක්ක හිටියට ගොඩාක් ස්තුතියි. ගොඩක් අය මගෙන් අහලා තිබුණා මේ දෙන්නා ට්වින්ස්ලාද කියලා. ඔව් මේ දෙන්නා ට්වින්ස්ලා. දුවයි පුතයි. එහෙනම් ආයෙත් ලස්සනම ලස්සන වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්..